Audio Jungle. අයිබෝන් කියලා පිළිගන්න ඉස්සල්ගෙද ටියුටෝරියල් channel එක බලනකොට හැමෝටම මම දන්නවා මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න නැත්තේ ඉංග්‍රීසි. එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න කැමති නංගිල මල්ලා තමයි අනිවාර්යෙන් මේ වීඩියෝ එක ටච් කරලා මෙතනට එන්නේ නැත්තේ. හරි. ඒ වගේම තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ නැහැ. එහෙනම් ඒ වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් හොඳ ඇප් කීපයක් ගැන මම මෙතන ඇප්ස් 10ක් කතා කරනවා ඔයාලත් එක්ක. ඔයාලට ඉංග්‍රීසි ඒ කියන්නේ ඉංග්‍රීසි හැම පාත්තෙම උදාහරණයක් ඔත්තේ මාර ලිස්නින් එහෙම නැත්නම් ඔයාලට ස්පීකින් එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් ස්කිල් එක ඊට පස්සේ ග්‍රැමර් ඒ වගේ හැම දෙයක්ම ඔයාලා කවර් කරන apps application එක Android application 10ක් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරනවා. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්න ඕනේ. ඔයාලා SLගේ ටියුටෝරියල් channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එතන හැබැයි notification bell එක click කරන්න. එතකොට මම වීඩියෝ දැම්ම ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි යන් එනම් බලන්න මොනවද මේ Android applications මේවා කොහොමද අපි වීඩියෝ එක අපි ෆෝන් එකට install කරගන්න කියලා. හරි වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එකේදී කිව්වා වගේ මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඉංග්‍රීසි උගන්වන. එහෙම නැත්නම් ඉංග්‍රීසි සරල කරලා දෙන Android application 10ක් ගැන. මේ application 10 ගැන කිව්වොත් එහෙම අනිවාර්යෙන් මේ application 10 පළක් ඒවා තියෙනවා ඔයාලට ගෙවීමක් කරලා ලබා ගන්න තියෙන application තියෙනවා. තවත් application තියෙනවා ඔයාලට free ඔයාලා download කරගෙන ඔයාලට වැඩ ටික කරගෙන යන්න පුළුවන් applications තියෙනවා. හරි ඉස්සෙල්ලාම වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා කියන්න ඕනේ ඇත්තටම ඉංග්‍රීසි කියන භාෂාව ගත්තොත් එහෙම ගොඩක් කට්ටියගේ ලොකුවටම තියෙන ස්පේස් එකක් තමයි. ඒ කියන්නේ ක්වොලිෆිකේෂන් වල තියෙන ස්පේස් එකක් තමයි ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක. ඕනිත් වෙන උදාහරණයක් වශයෙන් ඉන්ටර්විව් එකකට ගියොත් එහෙම ඔයාලට ඔක්කොම පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ක්වොලිෆිකේෂන් ගොඩක් තියෙනවා. හැබැයි ඉංග්‍රීසි කියන එක බැරි නම් ඔයාලා එතනින් ෆේල් වෙලා ඔයාලට ආයි ගෙදර එන්න වෙන්නේ. ඉතින් ඒ හින්දා ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි ඉංග්‍රීසි කියන එක. ඉතින් ඔයාලා මේ කොවිඩ් වගේ කාලෙක ඔයාලා ගෙදර ඉන්නේ. ඉතින් ගෙදර ඉන්න ගමන් ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හොඳ ඇප්ලිකේෂන් 10ක් තමයි අද රිවිව් කරන්න යන්නේ. හරි මම මෙතන පළවෙනියට දාලා තියෙන්නේ Buddy Talk කියන ඇප්ලිකේෂන් එක. මේක ඔයාලට කෙලින්ම ඔයගොල්ලෝ වෙබ්සයිට් එක කරා ඔයගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Android ෆෝන් එකට ඔයාලගේ ඩවුන්ලෝඩ් කරගෙන ඒක කරා වැඩ කරගෙන යන්න පුළුවන්. මෙතන ප්‍රධාන වශයෙන් වෙන්නේ ඉංග්‍රීසි කතිකත්වය. උදාහරණයක් වශයෙන් ඔයගොල්ලෝ ප්‍රසන්ටේෂන් ස්කිල් එක. ඒ වගේ දේවල් ඔයාලට මේගොල්ලෝ පුරුදු කරන එක තමයි වෙන්නේ. ඒ වගේම තමයි මෙතනින් ඔයාලට ඔයගොල්ලෝගේ ෆ්‍රෙන්ඩ්ස්ලා හොයාගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම තමයි දැන් මෙතන ලොග් වෙලා ඉන්නේ. ඊට පස්සේ මෙතන මට වෙනවා ටීම් එකක්. ඉතින් ඔයාලා පුළුවන් ඒ ටීම් වලට ජොයින් වෙලා ඔයාලා ඒගොල්ලොත් එක කන්වර්සේෂන් එකක් පවත්වාගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ සංවාදයක් වගේ දෙයක් ඔයාලට පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මෙතන ඉන්නේ ගොඩක්ම ඉංග්‍රීසි දන්නේ නැති කට්ටිය හින්දා අපිට වැරදුනා කියලා කවුරුත් hina වෙන්න කවුරුවත් නැහැ. ඉතින් ඔයාලට දිගට මේක කරගෙන ගිහලා ඔයාලට ප්‍රැක්ටිස් වෙලා හොඳට ඔයාලගේ ඉංග්‍රීසි නොලෙජ් එක ඔයාලට හදා ගන්න පුළුවන්. හරි. පළවෙනි එක තමයි Buddy Talk කියන ඇප් එක. මම මේ ඇප් වල හැම එකම link මම description එකේ පල්ලෙහා දාලා තියන්නම්. හරි මම දෙවෙනියට ඔයාලත් එක්ක කතා කරන්නේ Cake කියන application එක. ඉතින් මේක ඇත්තටම Cake කිව්වම ඔයාලා බලන්න මොකද්ද මේ application එක කියලා. මේකත් ඔයාලට තියෙන ඉංග්‍රීසි ගැන දැනුමක් ලබා ගන්න. එහෙම නැත්නම් ඉංග්‍රීසි skill එක ඔයාලට වැඩි කර ගන්න තියෙන application එකක් තමයි. මේක ප්‍රධාන වශයෙන්ම ඉංග්‍රීසි වලට සම්බන්ධ වන වීඩියෝස් ඊට පස්සේ ඩයලොග්ස් වගේ දේවල් ඇතුළත් කරලා තියෙන application එකක් තමයි මේ Cake කියන application එක. ඉතින් මේකත් ඔයාලට ෆෝන් එකට එහෙම නැත්නම් ඔයාලා කම්පියුටර් එකට install කරලා ඔයාලට ඉංග්‍රීසි කියන කතිකත් ඉංග්‍රීසි කියන හදාරගෙන යන්න පුළුවන්. හරි තුන්වෙනියට මම ඔයාලත් එක්ක කතා කරන්නේ ඉංග්‍රීසි කන්වර්සේෂන් කියන ඇප්ලිකේෂන් එක. මේකත් අර සයිට් එක වශයෙන් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මේවත් මම ලින්ක්ස් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. හරි මේකෙත් ඔයාලට වැදගත් දෙයක් තියෙනවා. මේගොල්ලෝ ලෙසන්ස් වෙනම පෙළගස්සලා තියෙනවා. මේ ඉංග්‍රීසි කන්වර්සේෂන් කියන එකේ ඇත්තටම ලෙසන්ස් ගත්තොත් එහෙම 21කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට ඒවා වෙනම ඔයාලට අධ්‍යයනය කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට listening එහෙම නැත්නම් speaking ඊට පස්සේ presentation skills ඒ වගේ දේවල් ඔයාලා pronunciation ඒ වගේ ගොඩක් දේවල් මෙයාලා හදනවා මේ ඇප් එක හරහා. ඊට අමතරව මේක වෙනම දෙයක් වෙනවා question දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ප්‍රශ්න වලට පිළිතුරු දීමේ හැකියාවත් ඔයගොල්ලෝගේ මේගොල්ලෝ හදනවා. ඉතින් මේක තමයි මම ඔයාලට තුන්වෙනියට කතා කරන්නේ ඉංග්‍රීසි කන්වර්සේෂන් ඉංග්ලිෂ් කන්වර්සේෂන් කියන ඇප්ලිකේෂන් එක. හරි. හතරවෙනියට කතා කරන්නේ Cambly කියන ඇප්ලිකේෂන් එක. ඇත්තටම මේක වෙන්නේ අන්තර්ජාලය හරහා උගන්වන ගුරුවරු සම්බන්ධ කරලා හදලා තියෙන ඇප්ලිකේෂන් එකක් තමයි. ඉතින් මම මේ වගේ දෙයක් කියන්නම්. ඔයත් ඉංග්‍රීසි උගන්වන්න ඉන්න ගුරුවරයෙක් නම් ඔයාලට මේකට ගිහලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. එහෙම ඒ වගේම තමයි ඔයාලා ඉගෙන ගන්න ඉන්න කෙනා නම් ඔයාලට ගිහලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේ දෙගොල්ලම සම්බන්ධ කරන එක තමයි මේ Cambly කියන එකෙන් වෙන්නේ. ඊට අමතරව මේකේ තියෙන වැදගත්කම් ගොඩක් මේ ඇප්ලිකේෂන් එකේ තියෙනවා. ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලෝ ඉංග්‍රීසි භාෂාව වැඩි දියුණු කරගෙන යන්න පුළුවන්. right මම පස්වෙනියට කතා කරන්නේ Eng Varta කියන ඇප්ලිකේෂන් එක. මේ Eng Varta කියන ඇප්ලිකේෂන් එක ඉන්දියන්.
ඒ කියන්නේ ඉන්දියාවේ නිර්මාණය කරන ඇප්ලිකේෂන් එකක් තමයි මේ ඇප්ලිකේෂන් වල ගියාම පොඩි වෙනසක් තියෙනවා. පොඩි තමන්ගේ කමක් වගේ තේරෙනවා. ඒ කියන්නේ ලංකාවේ කට්ටියට සමාන කට්ටිය තමයි ගොඩක් මේක ඉන්නේ. ඒ කියන්නේ ඉන්දියානු ගුරුවරු තමයි මේ ගොඩක් ඉන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න. ඇත්තට මේ ගොඩක් ඇප්ලිකේෂන් තියෙන ගෙවලා කරන්න. ඒ වගේ තමයි ෆ්‍රී කරන් තියෙන ඇප්ලිකේෂන් උත් තියෙනවා. මම ඒවා වෙනම දාන්නම් ඔයගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා. ඉතින් මේකෙත් ප්‍රසන්ටේෂන් ස්කිල්ස් ඒ වගේ ස්පීකින් ඒ වගේ ගොඩක් වාගේ පාත් වලින් ඔයගොල්ලන්ගේ ඉංග්‍රීසි කියන මාධ්‍ය ඩෙවලොප් කරනවා. හරි. මේක තමයි මම පස්සෙනට කතා කරපු ඇප්ලිකේෂන් එක Eng Varta කියන ඇප්ලිකේෂන් එක. රයිට් මම 6 වෙනියට කතා කරන්නේ Cambly. මේ ඇප්ලිකේෂන් එක නම් ගොඩක් කට්ටිය දන්නවා ඇති. ඒ කියන්නේ ගොඩක් මේ words documents වගේ දේවල් හදන කට්ටිය මේ ඇප්ලිකේෂන් එක දන්නවා ඇති. Taman grammar ඔයාලා මොකක් හරි document එක type කළා ඒකේ grammarly හරියට තියෙනවද කියලා බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එකට දාලා. ඊට අමතරව මේ ඇප්ලිකේෂන් එක හරහා තවත් ඕගොල්ලෝගේ ස්පීකින් හැකියාව වගේ දේවල් වර්ධනය කරන්න මේකට අදාළ වෙනම tools තියෙනවා. ඒවා හරහා ඔයාලට මේකේ ඉංග්‍රීසි කතිකත්වයේ එහෙම නැත්නම් grammar වගේ දේවල් වලට හදා ගන්න පුළුවන්. හරි. මේක තමයි මම ඔයාලට 6 වෙනියට දාලා තියෙන ඉංග්‍රීසි ඇප්ලිකේෂන් එක. ඔයාලට ඔයගොල්ලෝගේ ඉංග්‍රීසි කතිකත්වයේ වැඩි දියුණු කර ගැනීම සඳහා. හරි. මම ඔයාලත් එක්ක 7 වෙනියට කතා කරන්නේ HelloTalk කියන ඇප්ලිකේෂන් එක. ඔයාලට මතකද මම කතා කරා BuddyTalk කියලා ඇප්ලිකේෂන් එකක්. මේ වගේම තමයි HelloTalk ඇප්ලිකේෂන් එකත් යන්නේ. මේකෙත් සම්පූර්ණයෙන් ඔයාලගේ භාෂා ඒ කියන්නේ කතා කිරීමේ හැකියාව තමයි සම්පූර්ණයෙන් හදන්නේ. ඒ කියන්නේ ඔයාලට එක එක සංවාද අහන්න දෙනවා. ඊට පස්සේ ඒක හරහා ඔයාලට ප්‍රශ්න වලට උත්තර ලියන්න දෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට ඉංග්‍රීසි මියුසික් වගේ දේවල් අහන්න දෙනවා. ඊට පස්සේ ඩයලොග්ස් වගේ දේවල් අහන්න දෙනවා. මේකේ තියෙන තව වැදගත්කමක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි වලට අමතරව තවත් භාෂා 10ක් වගේ ඇතුළත් කරලා තියෙනවා. උදාහරණයක් අතන ස්පැනිෂ්, ෆ්‍රාන්ස් ඒ වගේ ගොඩක් භාෂා, ජර්මන් ඒ වගේ භාෂා තවත් ඇප්ලයි කරලා තියෙනවා. මේකට කියන්නේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට වෙන භාෂාවක් ඔයාලා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාලට මේ HelloTalk කියන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගෙන ඒකෙන් කරගෙන යන්න පුළුවන්. හරි ඊළඟට Talk Now කියන ඇප්ලිකේෂන් එක. මේ Talk Now කියන ඇප්ලිකේෂන් එකත් මම අර ඉස්සෙල්ලා කතා කරපු ඇප්ලිකේෂන් වගේම තමයි. මේක තමයි ඔයාලට 8 වෙනියට කතා කරන්නේ. මේ ඇප්ලිකේෂන් එක හරහාද ඔයාලගේ ඉංග්‍රීසි knowledge එක වැඩි කරගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් දෙනෙක් දැන් A-levels ලියලා ඉවරලා ඉන්න අංගිල මල්ලා ඉන්නේ. ඉතින් මේගොල්ලෝ ගෙදර වෙලා පාඨමාලාවක් කරන්න යන්නේ නැතුව ඉන්නවා නම් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලගේ ඉංග්‍රීසි කතිකත්වයේ වර්ධනය කරගෙන යන්න පුළුවන්. හරි මම ඔයාලට 9 වෙනියට කතා කරන්නේ Knudge Me කියන ඇප්ලිකේෂන් එක. මේකේ Knudge Me කියන ඇප්ලිකේෂන් එකේ ඇත්තටම ඉංග්‍රීසි, ඒ කියන්නේ ඉංග්‍රීසි වලට තියෙන grammar වගේ දේවල් නිවැරදි කරනවා. ඊට පස්සේ presentation skill වගේ දේවල් හදනවා. ඊට අමතරව මේකේ වෙනම additional අපිට තියෙන වැදගත්කමක් ඒ තමයි maths part එකත් වෙනම මේ ඇප්ලිකේෂන් එකට දාලා දෙනවා. උදාහරණයක් කිව්වොත් එහෙනම් ඔයගොල්ලෝ දන්නා stat වගේ දේවල් වල වෙනම සූත්‍ර වගේ දේවල් තියෙනවා. ඉතින් ඒ සූත්‍ර වගේ දේවල් වලට අදාළ වෙන ගණන් වගේ දේවල් මේකට දැම්මහම වෙනම මේගොල්ලොන් ගාන මේක විසඳිලා එනවා. ඉතින් ඒ වගේ වැදගත්කමකුත් තියෙනවා මේ ඇප්ලිකේෂන් එකේ. ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා මේකත් බලන්න පුළුවන් මේක හරියට මේ දේවල් වෙනවද කියලා. හරි මේක තමයි මම ඔයාලට 9 වෙනියට කතා කරේ. ඔයාලට ඉංග්‍රීසි ඒ වගේ තමයි ගණිතය වගේ දේවල් ඇත්තට මේක ගණිතය කියන දේ මැත්ස් පාර්ට් එකත් ඔයාලට වැඩි දියුණු කරගන්න පුළුවන්. හරි මම අද වීඩියෝ එකේ අවසානයේ ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ Quilbot කියන ඇප්ලිකේෂන් එක. අර Grammarly ඇප්ලිකේෂන් එක වගේම තමයි මේ Quilbot කියන ඇප්ලිකේෂන් එක ගොඩක්ම ප්‍රසිද්ධ ඇප්ලිකේෂන් එකක්. ඒ කියන්නේ එක එක word documents ඊට පස්සේ assignment වගේ හදන ළමයින්ට ගොඩක් මේක වැදගත් වෙනවා. මොකද මේකේ සම්පූර්ණයෙන් වෙන්නේ අර Grammarly වගේ එකෙන් වෙන ටිකම තමයි. ඒකට අමතරව මේකේ ඔයාලට පුළුවන් paraphrase කරන්න, ඊට පස්සේ summarize කරන්න, ඊට අමතරව අර Grammarly එකෙන් වල grammar වගේ දේවල් වැරදිලා තියෙනවා නම් ඒවත් ඔයාලට අහපක් correct කරලා දෙනවා. හරි මම මේ හැම ඇප්ලිකේෂන් එකකම ඒ වගේම තමයි වෙබ්සයිට් එකකම දාලා තියන්න link description එක පල්ලෙහා. ඒකෙන් ගිහිල්ලා ඔයාලා download කරගන්න. ඒ වගේම තමයි වැඩිදුර විස්තර මේක සම්බන්ධව ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඔක්කොම දාන FB page එකේ. ඒතර ඔයාලා FB page එකට ගිහිල්ලා ඔයාලට මේව සම්බන්ධව වැඩි විස්තර බලා ගන්න පුළුවන්. හරි මම හිතනවා පොඩි අයිඩියක් එන්නේ නැති කියලා. ඇත්තටම ඉංග්‍රීසි ගැන ඉගෙන ගන්න අයිඩියා එකකින් ඉන්න ළමයෙකුට ඇත්තටම මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. හරි මේ වීඩියෝ එක ගැන පොඩි අයිඩියක් ආව නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලා යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම තමයි SL Gadget YouTube channel එකට යන්න. ඒක subscribe කරන්න. SL Gadget FB page එකට යන්න. ඒක subscribe කරලා තියාගන්න. මේ වගේ වැදගත් දේවල් ගොඩක් ඔයාලට කතා කරනවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු වගේ. එතකොට ඔයාලට සුබම සුබ දවසක්.